මේ වීඩියෝ එකෙන් අපි පෙන්වන්නේ ඔයගලන් දාලා තියෙන RFQ එකකට සප්ලයර් කෙනෙක්ගෙන් එවලා තියෙන කොටේෂන් එක බලාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයගේ ලොගින් එකට යන්න sign in කියලා. මේ demo එකට අපේ Stockpile buyer account එක තමයි පාවිච්චි කරන්නේ. ඉන් පස්සේ login වුණාට පස්සේ ආයේ user icon එක click කරලා my account කියන තැනට යන්න. මෙතන තමයි වගේ basic account management එක. ඒකේ මේ menu එකේ යටම තියෙනවා my requested codes කියලා. ඔක click කරපුවාම අපි දාපු demo RFQ එකක් තමයි මෙතන පෙන්වන්නේ. මේ demo RFQ එක අපි දාපු නම තමයි PRN12345. ඒකේ පෙන්නනවා suppliersලා දෙන්නෙක් ඒකට match වෙලා තියෙනවා. අපි මේ දාපු උදාහරණේ තිබ්බේ waterproofing උයි safety items ටිකක request එකක්. ඉතින් suppliers දෙන්නෙක් match වෙලා තියෙනවා. ඒත් එක්කම responses දෙකකුත් ඇවිත් තියෙනවා. දැන් මේක සමහරක් වෙලාවට suppliers දෙන්නගෙම responses දෙකක් වෙන්න පුළුවන්. නැත්නම් තනි supplier කෙනෙක් quotation එක එවුවත් මෙහෙම පෙන්නනවා. So ඒකේ details බලා ගන්න view කියන එක click කරන්න. එතකොට මෙතන පේනවා ඉස්සලම පෙන්වන new tab එක. So new tab එකේ දැන් අලුත් quotation එකක් ඇවිත් තියෙනවා. පස්සේ අපිට පෙන්වන්න පුළුවන් ඒක accept කරපුවාම reject කරපුවාම මේ items ටික මේ ඊළඟ tabs වලට යයි. දැන් පේන හැටියට ඒවල් මොකුත් නැහැ. ඉතින් අලුත් quotations දෙකම ඇවිත් මෙතන තියෙනවා. ඔයා දාපු code එකේ details බලා ගන්න ඕන නම් මේ view code information click කරලා ඒක බලා ගන්න පුළුවන්. ඒ click කරපුවාම පෙන්නනවා detail එක ඔයා දාපු summary එක මොනවද items කීයක් තිබ්බද total කවදද ඒක create කරුවේ ඊට පස්සේ ඉල්ලපු items ටික. So ඉල්ලලා තියෙනවා cementitious waterproofing කිලෝ 25ක් rubber coated palm gloves and traffic backing කියලා. So අපි back button එක click කරලා ආයෙ මෙතෙන්ට ආපුම අපිට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් එතකොට මේ quotations දෙකේ මේ totals තමයි පේන්නේ. So පේන හැටියට මට තේරෙන හැටියට මේ Phoenix engineering යටතේ තියෙන response එකේ ඒගොල්ලන් ඔක්කොටම quote කරලා නැතුව ඇති. So ඊට පස්සේ අපිට details බලා ගන්න පුළුවන්. මෙතන quotation submit කරපු වෙලාවත් බලා ගන්න පුළුවන්. So පළවෙනි එක අපි view code කියලා click කරගමු. එතනත් පෙන්නනවා code එකේ පෙන්නනවා ඉල්ලලා තියෙන items ටික මොනවද කියලා. පල්ලෙහාට scroll කරපුවාම මේක තමයි ඒ supplier දාලා තියෙන quotation එක. So පේන හැටියට එක item එකයි quote කරලා තියෙන්නේ. ඒ පළවෙනි item එක. දැන් අපි ඉල්ලලා තිබ්බේ cementitious waterproofing කියලා. හැබැයි පේන හැටියට 3x quote කරලා තියෙන්නේ construction grout වලට. So ඒක අපිට match වෙන්නේ නැහැ කියලා අපි මෙතනින්ම බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඕනනම් ඒක click කරලා බලා ගන්න පුළුවන්, verify කරගන්න පුළුවන්. ඇත්තටම මේ වෙන item එකකින් තමයි quote කරලා තියෙන්නේ. So ඒක අපිට ගැලපෙන්නේ නැහැ. අපි back button එක click කරලා ඊට පස්සේ අපි බලමු දෙවෙනි quote එක ගැන stockpile supply කියන එක. ඒක view quote කරපුවාම දැන් ඒකේ පේන හැටියට items තුනක්ම quote කරලා තියෙනවා. අපිට දැන් නමත් ගැලපෙනවා cementitious waterproofing කියලා rubber coated hand gloves traffic backing. මේ එන නම ඒ supplier ගේ ඇත්ත item එකේ තියෙන නම. So අපි ඉල්ලලා තිබ්බේ rubber palm coated gloves with traffic backing කියලා. මෙතන ඉතින් traffic backing double color. So ඔන්න ඒක click කරලා අපිට බලන්න පුළුවන්. ඇත්තටම මේ traffic backing එකේ details ටික තමයි මෙතන පේන්නේ. So ඒතර අපි verify කරන්න පුළුවන් supplier code කරලා තියෙන්නේ අපි ඉල්ලපු item එකට තමයි කියලා. ඒතර පේන්නත් පුළුවන් ඉල්ලපු quantity එකයි rate එකයි ඒකේ subtotal එකයි ඊට අමතරව grand total එකත් මෙතන පේනවා. ඒකේ terms of sale උත් මෙතන පෙන්නනවා. දැන් මේ වගේ quotation එකකට අපි accept කරනවා නම් එතකොට අපිට පුළුවන් accept last quotation කියලා මෙහෙම supplier message එකක් දාන්න. එතනින් කියන්නේ අපි quotation එක proceed කරනවා නෙමෙයි අපි නිකන් quotation එක accept කරනවා විතරයි. ඊට පස්සේ ආයෙත් අපි ගියාම දැන් අපිට පේනවා Phoenix engineering එක විතරයි new වලට තියෙන්නේ. ඊට පස්සේ approved එකට ගියාම පේනවා දෙවෙනි quotation එක approved එකට ගිහින් තියෙනවා. අපි දැන් quotation comparison එක නිකන් පෙන්නන්න අපි ගිහින් මේකත් approve කරලා පෙන්නමු. So ඒකත් පල්ලයට ගිහින් accept last quotation කියලා දාලා ඒක අපි approve කරමු. දැන් පේනවා
කොටේෂන්ස් දෙකම තියෙන අප්‍රූව් ස්ටේජ් එකේ කියලා. අප්‍රූව් කරපු කොටේෂන්ස් දෙකක් අපිට මෙහෙම ක්ලික් කරලා කම්පෙයාර් කෝඩ් එක ක්ලික් කරන්න පුළුවන්. එතකොට මේ කෝඩ් කම්පැරිසන් ටේබල් එකේ පේනවා ඉල්ලපු ප්‍රොඩක්ට්ස් දෙක ෆිනික්ස් එන්ජිනියරින් එකකට විතරයි කෝඩ් කරලා තියෙන්නේ. මේ ස්ටොක්පයිල් සප්ලයි එතකොට දෙකකට කෝඩ් කරලා තියෙනවා. සබ් ටෝටල්ස් උත් තියෙනවා. මේක එතකොට අපිට ඕනනම් එක්ස්පෝර්ට් කරලා Excel එකකින් සේව් කරගන්න පුළුවන්. ඔයගලන්ගේ ඉන්ටර්නල් අප්‍රූවල් වලට දාගන්න. නැත්නම් මේක එහෙම ක්ලෝස් කරලා අපිට එතනින් ඉවර කරන්න පුළුවන්.